ත්‍රිරෝතරතන නියාමනය සඳහාගත් පියවරට අනුවයි හෙට සිට ක්‍රියාත්මක වන පරිදි මෙම මිල ගණන් ප්‍රකාශයට පත් කර ඇත්තේ. ඒ අනුව පළමු කිලෝමීටරය සඳහා අය කළ හැකි උපරිම මුදල රුපියල් 100ක්. දෙවන කිලෝමීටරයේ සිට අය කළ හැකි මුදල වන්නේ රුපියල් 90ක් පමණයි. මේ අතර ත්‍රිරෝතරත හිමියන් පවසන්නේ මෙම තීරණයට එකඟ වීමට නොහැකි තත්ත්වයේ ගැටලු පවතින බවයි. ඔය ස්පෙයා පාර්ට්ස් අඩු කරනවද ගණන් අඩු කරනවද අඩු කරන්නේ නැහැනේ. ඒ තියෙන ගණන්මයි තියන්නේ. එතකොට මිනිස්සු දැන් ඕක යන්නේ දුප්පත් මිනිස්සයයන්. එතකොට මේ මිනිස්සයට ත්‍රිවිල් එකේ යන්න තරම් වත් කම තියෙන රුපියල් 100යි. එතකොට මේ මිනිස්සයා එකෙන් දැන් අඩු කරයි කියලා ඒක ත්‍රිවිල් පදින මිනිස්සයාට ඒක අසාධාරණ වෙන්නත් බෑ. මොකද මේ මිනිස්සයා පෞල් ජීවිතයක් ගත කරන්නේ. මේ පළවෙනි කිලෝමීටර දැන් තුන් දුවන කියද? 100යි. දෙවෙනි එක 100යි. දැන් බස් නැහිර බලාද හෙටයි නම් දෙවෙනි කිලෝමීටර 90 කරන්න කියලා. ඔව් 90 දන්නවද? එහෙම කරන්න පුළුවන්ද කොහොමද? ආ පුළුවන් කරන්න ඔක්කොම එක ගානක් තියෙනවා. තියෙනුනේ පිටවාන ගොඩක් දුවනවනේ මේකේ. පාඩු ළම දැන් දුන පාඩු තමයි. තීරෝතරත මෙහෙම නියාමනය කරපේ හොඳයිද? කොමංගෙම එක ගාන කියන එක හොඳයි. ගොඩක් කට ඉන්න රෑ වැඩිපුර ගන්න කට්ටිය. ඔව් එහෙම ඉන්න අපි නම් ගන්නෑ. උදේ ගන්න දවල් ගන්න ගානම තමයි රෑ 12ට ගියත් 1ට ගියත් 2ට ගියත් ඒ ගානම තමයි. දැන් හෙට ඉඳන් අපි අඩු කරන්න කියලා දෙනවා. එංගල කියන දේ කරන්න කොහොමද? කැල් දාන්න ගියාම ගැලිච් වලට ගියාම ගණන් එක බලුවම රුපියල් 100 අනිවාර්යෙන් ඕන. මේ අතර ජනතාව පවසන්නේ මේ ඉතා යහපත් තීරණයක් බවයි. එක එක ගණන් වලට නෙමෙයි පාරිභෝගික හැටියට අපිට විශ්වාසයක් තියෙන්න ඕන. යම් නියාමනයක් වෙනවා නම් ඒක හොඳයි. ත්‍රිවිල් කට්ටිය කැමති නැති හේතුව මං හිතන්නේ ඉතින් ඒගොල්ලන්ගේ වියදමක් තියෙනවානේ. ඒ වියදමන සාධාරණ විදියට ගමනාන්තයට අය කිරීමක් කරනවා. සාධාරණ විදියට දෙපැත්තම බැලන්ස් වෙන්න ඕන. එක ගාස්තුවක් අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ. නැත්නම් සමහර දවස්වල කිලෝමීටර 3ක් විතර යනකොට රුපියල් 400ක් විතර ගන්නවා. සමහර කට්ටිය 300ක් විතර ගන්නවා. එක ගාණක් නැහැ. එක එක නයි එක එක ගණන්. දැන් බස් ගාස්තුව දැන් රුපියල් 28 ගන්න 28 තියෙනවා. බස් ගාස්තුවක් ත්‍රිවිල් එකේ එහෙම නැහැ. එහෙම නැතුව ඒගොල්ලෝ නියාමනයක් වෙන්න ඕනේ යම්කිසි ප්‍රමිතියකට ගානකට. අපේ ගේ ළඟට කිලෝමීටර කමාරක දෙනවා 150ක් ගන්නවා ඉතින්. ඉතින් අඩු වෙන්න ඕනේ නැත්නම් ජනතාවට වාසිය නැත්නම් වැඩ නැහැ. නියමනය කරන්න ඕනේ නැත්නම් වැඩ නැහැ. සමස්ත ලංකා ත්‍රිරෝදරත රියතුරන්ගේ වෘත්තීය සමිතියේ සභාපති ලලිත් ධර්මසේකර මහතා දැක්වූයේ මෙවන් අදහසක්. සමහර ත්‍රිරෝදරියදුරන් මැසිල් නගන්න අරන් තියෙනවා. විට්ටල් ගණන් අමතර කොටස් නඩත්තුව සර්විස් එහෙම ගණන් කියලා අපි ඉතාම ඕනෑකමින් කියනවා. මේ ගාන හදලා තියෙන්නේ අපි තෘතිය ත්‍රිවිරියදුරෝ සියලුම ත්‍රිරෝදරත ගාස්තුව ත්‍රිරෝදරතයක් ධාවනිකට අදාළ වෙන සියලුම ගාස්තු පිළිබඳව හරි විදිහට ගණනය කරලා තමයි ගාන තීරණය කරලා තියෙන්නේ. ඔය ගණන් අඩුයි මදි කියන එක මීට අවුරුදු 20 ගානට කලිනුත් කිව්වා. ඒකම ගාස්තු මීටරේ අනිවාර්යයි කියන බව දැන් විශේෂයෙන් කොළඹ පළාතේ මේ කොළඹ තදාසන නම් ගාස්තු මීටර දාගෙන වැඩි දිනෙක දුවනවා. ගාස්තු මීටරය දැන් කට්ටියක් කියන ගණන් වැඩි කියලා රුපියල් 5500 මීටරේ තියෙද්දි දවස රුපියල් 25ක් වගේ ගානකට ගිවිමේ ක්‍රමයට තිය 2016. ඉතින් එදත් ගත්තේ නැති කට්ටිය මේක නිදාතර කාරණා නෙමෙයි. හෙට රාත්‍රී 12න් පස්සේ බස්නාහිර පළාත තුල ත්‍රිරෝදරත මගියුගෙන් අය කළ හැක්කේ උපරිමයේ රුපියල් 100යි පළවෙනි කිලෝමීටරය දෙවෙනි කිලෝමීටරය රුපියල් 90යි. රාත්‍රී 10න් පස්සේ පාන්දර 5 වෙනකම් මේ ගානට 15% එකතු වෙනවා කියලා තමයි කිව්වේ. හිතූ ගණන් රාත්‍රියේත් ගණන් කර හදා ගන්න බෑ. මගියට ඕන දැන් තියෙන අවස්ථාවක් යම් අසාධාරණයක් වුත් පොලිසියට පරිවෝ අධිකාරියට මාර්ගස්ත මගී ප්‍රමාණ අධිකාරියට දැනුම් දෙන්න පුළුවන්.